ලංආදී උඹේ ගොළු යාළුවා එනවා. උන්ට කතා කරන්න බැරුණා කියලා උගේ මනුස්සකමේ කිසිම අඩුවක් නෑ බං. ඒක හින්දා මිනිස්සුන්ට ඔහොම අපහාස කරන්න එපා. බෑ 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 බෑ. මොකද්ද බං ආදි මේ ගොළුවා දොඩවන්නේ? උඹට මූ කියන දේවල් තේරෙනවද? මෝත් මගේ යාළුවෙක්, උඹත් මගේ යාළුවෙක්. උඹ මගේ යාළුවෙක් හින්දා මං අද උඹට මොකුත් කියන්නේ නෑ බං. අනිත් එක මෝ කියන දේ උඹට තේරෙන්නේ නැති වුණාට මට මෝ කියන දේ හොඳට තේරෙනවා බං. අද කොහෙද දුෂාන් කන්න යන්නේ? උඹට බඩගිනිද? බෑ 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 බෑ. උඹ මොනවා කිව්වත් ආදි බලන්කො බං මෙයාකා ගොත ගහන විදිය. බෑ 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 බෑ. මං උඹට කලිනුත් කිව්වනේ බං මූ කතා කරන විදිය උඹ ප්‍රශ්නයක් කරගන්න එපා. අනිත් එක මූ මාත් එක්කනේ බං කතා කරන්නේ. උඹට හොඳටම බඩගිනි නේද බං අද? අපි යමු බං මොනවා හරි කමු. මට තේරෙනවා බං. ඇයි බං ඌ මට වැඳගෙන ඉන්නේ? උඹ මෙච්චර වෙලා උඹ පහත් කරා නේද? උඹට මෝ කියන කිසිම දෙයක් උඹට තේරුනේ නෑනේ. ඒත් දැන් උඹට තේරෙනවද ඌ උඹට මොකද්ද කියන්නේ කියලා? උඹට ඒක හරි තේරෙන එක ලොකු දෙයක් බං. උඹට ඌගේ බඩගින්න තේරුනේ නෑ. හැබැයි ඌ වැඳගෙන ඉන්නද්දි උඹට ඒක තේරුණා නේ. ඒ ඌ උඹට වදින්නේ ඌට කතා කරගන්න බැරි නිසා බං. ඌට මොකුත් කියන්න එපා කියලා තමයි බං ඌ වැඳලා ඉල්ලන්නේ. ඒකවත් තේරුම් ගන්න. පව් බං ඌ. ඒකට මමනේ බං ඌගෙන් සමාව ගන්න ඕන. ඒත් ඇයි ඌ මගෙන් සමාව ගන්නෙ? ඌට කතා කරගන්න බැරි වුණාට ඌගේ මනුස්සකම ඕනටත් වඩා තියෙනවා බං. ඌ කියන දේ උඹට තේරුම් නැති නිසායි බං ඌ උඹෙන් සමාව ගන්නෙ. අනේ මටත් කතා කරන්න පුළුවන් වුණා නම් මාවත් කවුරුත් පහත් කරලා කතා කරන්නේ නෑනේ. අඩෝ මට සමාව යන් බං. උඹ මගෙන් සමාව ඉල්ලන්න ඕනේ නෑ. මං කියපු දේවල් වලට මට සමාව යන්. උඹ දැන් හරි තේරුම් ගත්ත එක ලොකු දෙයක් බං. ආයෙ කිසිම දවසක කිසිම අපහසුතාවයක් තියෙන මනුස්සයෙක්ව පහත් කරන්න එපා බං. තේරුම් ගනින්. අපි හැමෝම මිනිස්සු බං. කතා කරන්න බෑ, කන් ඇහෙන්නේ නෑ. ඒ මොන අපහසුතාවයක් තිබ්බත් ඒ හැමෝම මිනිස්සු. ඒ නිසා කිසිම මනුස්සයෙක්ව පහත් කරන්න එපා. හැම මනුස්සයාටම මනුස්සකමින් සලකන්න.